සිටි විලිමත් සිත සිත සිතුවම් එඳා රහසින් කොඳුරා හදවත උදුරා රහසින් කොඳුරා හදවත උදුරා අඳුරින් වැදී ගියෝ සමන යනුවේ අසන් හිත සිල් නිමවුම් සඳහා 130ක් දක්වා වට්ටම් පෝස්ටර් ටික නම් වැදුනා චබීත ටීක් වෙන්න හා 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 සර් දැක්කොත් සතුටු වෙයිනි මේ නා මෙතන තම වෙලා යමුනේ බා සර් පන්තිය ගනේ එන්න එන වෙලාව ගෙන්නද නෝ එන්න එපැයි අපි කල්ලිල්ල ගන්න එපැයි මේ किया क्या की देगी को मत पोस्टर के रुपया दहाई गाने बैठे ही थी पोस्टर एक ने ओ सिलाव ने अनिवार्य ये मारू नहीं बांग ये कैसे बांग मामू एक की ना आवे ये कैसे बांग मामा तावे ये मैं कैसे बैठ जा भिया अभी मेरे को तवा कैप वो ये मैं करा किला सर तो पेन नो नो हाँ हाँ को हाँ हाँ සොකර නිමා සර් විශ්වාස කරා මේක බහැලා කරා කියලා ආ රාමනායක සර් සර් වැඩේ දුන්න සර් টপ එකට සර් මම දැනගත්තා මෙච්චරයි සර් කොහොමද සර් සෙනග අදම් පිරෙන්න ආවනේ මං කිව්වේ චබියා අයිත් සර් මේ ටවුමේ වෙන සිංහල සර්ලා නැහැ රාමනායක සර් විතරයි උඹලා පෝස්ටර් ගැලෙව්වද ගැලෙව්වේ නෑ අපිට ගහන්න කියලා නිකුයි ගැහුවා ඒ මගෙන මිනිහෝ ඔව් මං අහන්නේ වෙන පෝස්ටර් ගැලෙව්වා. ආ හිටාලා සර්. රා මා නැත්තම් ගැලෙව්වා ඇලෙව්වා. සර් කියන්නේ මූ ගැලෙව්ව ගැලවිල්ලක් අයිත් කළු එළුවෙක් වගේ ඔක්කොම දි කෑව anu ගියා. පේනවා පේනවා. කුටුපිනි සර්. මේ උඹලා මගේ හොඳම යාළුවෙක්ගේ පෝස්ටර් ගලවලා. නෑ දැන් මට මිනිහා කෝල් කරලා කිව්වේ. මොකද බන් නැත්තේ? මේ එයත් සිංහලද? ඔව්. ඉතින් හොඳයිනේ සර්. ඔවත් සිංහලනේ. ගලෝපින් මං කියන්නේ ගලෝපු එකනේ. උඹලා දන්නවද දැන් අන්තිමට මොකද වුනේ කියලා? मगे तीन साली दी मैं सर के पोस्टर टीक आप लमाई देने दाला गस हुआ इतनी सर ए टीका कहा नापी दे पाई दे अरे माइक अभी सर मैं अभी साली देने अभी अन्ना तो साली तमाई देने बाटी ने एली बेने का पापा हादला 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 मैं पापा ने मैसो तो बोले ने दुपकी दला तापा गाने बड़े गाला पोस्टर ले हुई हरी हरी दें ना मैं ओके नोदी हिट होते हैं मटर प्रश्न आके ने दें उबला मैं पोस्टर किया गया बाद पांसिया ने गाने क्यों हुए हाल सिया गया हुआ और सिया चाबी गाती थी इन पांसिया मसाली में तो ना थी ये ना अबे आए हुआ कि गोंग में डकरन ने जाती जाती सर दे ही एक थैंक यू सर अरे दे यानोला साबित है वांधी नहीं सर समय बड़ा लगा हरी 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 दे यानोला හරි සර්. සර් අයිත් මේ වගේ මොනවා හරි කන්ට්‍රැක්ට් එකක් තිබ්බොත් සර් අපිට කියන්න සර්. එනවා සර් එනවා සර්. සර් හරි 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 මයික්. සර් හරි හරි යනවා. මයික්. මයිනක. හා. ඊළඟ දවසේ කවරේ කැමරට එක්කගෙන එන්න කලින් පොඩි කෝල් එකක් දෙන්න හරිද? ගහෙන් ගෙඩියනවා කියන එකක්න් ආවේ. හ්ම්. ඊට පස්සේ ඉතින් ගෙදර මනුස්සය විදිහට මම ලැජ්ජ වෙනවා. දැන් මොකද්ද වර ලැජ්ජ වෙන්න තියෙන හේතුව? පිස්සු බා බලන්නද පව්. ඈ? මේ හොඳට කැමරට එක තියෙන්නේ. ඔව් හොඳට තියෙනවා ඉතින් මම එහෙම කියන හින්දා. ආ හා හා. ඒක නෙමෙයි. දැන් වාට කැම ගන්න තියෙනවද? මම කැම කාලා ඉන්නේ. ඈ. හැබැයි තිබිච්ච කැමරේ සියලුම ටික මෙතනට බෙදුවා. ඔබ වදන් තව ඉල්ලයි කියලා බය වෙනවා. ආ ඒක තමයිනේ. මේනක. ආ. මේ අර කවුද අයිය කෙනෙක්ව එක්කන් එනවා කියන්නේ මොන අයද අමීෂාගේ අයිය එනවද ඒ වයාව දන්නා මරු සල්ලිකාරයෙක් හොඳේ මිනිහා මේ ඉන්නේ බිස්නස් එක බලන්නලු හා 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 දැන් මිනිහට එහෙ වැඩ නැතුව ඇති නේද නෑ නෑ මිනිහට එහෙ බිස්නස් එකක් තියෙනවා නමුත් ඔය මේ රබියා අමාරු හටිච්ච වෙලාවට මිනිහා තමයි එහෙම මේ සල්ලි පම්ප් කරලා දෙන්නේ අමිස බර ගානක් නැහැලු මිනිහට. හ්ම් හ්ම්.
මොකද දන්නේ මිනේ හදිසිය මෙන්නේ නැහැ මේ රොනී අංකලුත් පොඩ අසනීපෙ ඉන්නේ ඉතියා වන්ත තරයේ බිස්නස් එක බලන්න නැහැ නේ මචං ඉතින් මිනේ එනවලු බිස්නස් එක බලන්න එතකොට මොකද වෙන්නේ මොන හයිද ඉංග්‍රු දීලා මිරිස් ගත්තා වගේ තමයි ඇයි ඇහ දැන් අමිෂ කවදාවත් අපි කියන හොඳ කියලා නෙමෙයි මිනිහව ගෙන්නන්නේ අපි කියන වැරදි කියලා ඉතින් මිනිහා මෙහෙට එන්නෙම අපි කියන වැරදි ආකල්පයක තේරෙනවා මේනේ දැන් අමිෂා එක පැත්තකින් එයාගේ අයියත් එක්ක අපිට ගියම අනිත් පැත්තෙන් උදේනි ගියම අපිට තියෙන එකම අවහරණ සමාජයේ 140 විතරයි ඒක විතරයි නේ දැන් කවුද දන්නේ ඒක අරන් දුන්නේ ඇයි මං ඒවට ගෙව්වා ආ හා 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 ගෙවල දින හොඳට ගෙව්වා හෝ දැන් කවද හරි ඒ වගේ ලාභ ලබද්දි දැන් කාටද ඒව බෙදෙන්නේ දෙන්නම ලාභ බෙදා ගන්න කලින් ඔය තියෙන දේවල් ටික ආරක්ෂා කරගන්න බලන්න ලාභ ගන්න පුළුවන් පස්සේ දැන් හුදු ෂුවර්ද සමල් කෙන්නේ නැහැ කියලා Mobitel Max පෙරගෙවුම් package දැන් buy නැතුව connect වෙන්න මුදලාලිගේ හරක් දෙන්න කුඹුරට පැන්න කියමුකෝ ආ මහා විනාශයක් වෙන්න ගියේ යන්තම් ඒක බේරගත්තා මේ මොකද උනේ මොකද උනේ කියන්නේ පැල ගොයමනේ ඈ බැරි වෙලාවත් උන් දෙන්න කුරප්පු වුණා නම් මුළු කුඹුරම ඉවරයි එතකොට පාඩුව කාටද මට ඒ පාර ඒ පාර නියර දෙකේ හිමින් හිමින් ගිහිල්ලා හරක් දෙන්නව යාන්තම් මේචල් කරගත්තා මේචල් කරගෙන කුඹුරෙන් එළියට දැම්මා කුඹුරෙන් එළියට දාලා උණ බට පාරක් ගැව්වා කිස් කන්න ගහන්න තිබුණ හරක් දෙන්නර නෙමේ ලොකු අපේ ගුණදාස මුදලාලිට හරක් දෙන්නව වදින්න නැතුව ගම්වට යවනවා උන් දෙන්න ගිහින් අනුගේ ගොයන් පාලු කරනවා. ගුණදාස මුදලාලි කියන්නේ රට හරකෙක් නේ. ඈ ලොකු අප්පේ සඳුන් අයියා. හා වරින් වරින්. මම මේ උඹ එනකන් තමයි බල බල හිටියේ. ලොකු මාමේ මේ මං උඹට මේ ගෝලේ කතේ පණිවිඩයක් කියව. හම්බුණා. ඔව් ඒකයි මම මේ බලන්න කියලා ආවේ. ආ. එහෙමද? ඔබ මොනවටද මගේ කෙල්ලගේ බෝඩිම පැත්තේ පන්තිය පැත්තේ බඩ ගන්නේ? මට කියපන්. ආ මේ මේ. ආ? නෑ ඉතින් මේ. මොනද නෑ ඉතින් මේ? මේ. වාට හේතුවක් නෑනේ හෙට යන්න. ගමේ අඳුනුම් කමට ගියේ ලොකු මාමේ. ලොකුමාමේ කිව්වට ඔබට කොහෙන් ආපු නෑකමද්ද ඔය තියන්නේ කියපන් නෑ ඉතින් මේ ඥාතිකමට ලොකුමාමනේ මේ බලපන් ඥාතිකමට
යකො ඒ නෑදෑකම තියන්නේ හුඟා ගෞගානක් ඈත තේරුණාද එහෙම බැලුවොත් මුළු ලංකාවම මගේ නෑයි තේරුණාද ඔය නෑකම තියන්නේ හුඟා ගෞගානක් ඈත අනික මම දන්නවා ගුණා හැරුනේ පොල් පෙලේ කණ්ඩ කියලා මේ බලපන් උඹ යන දේවස්ථානෙක බලය ගිහිල්ලා ඒ රස්සාව කරගෙන හොඳින් හිටපන් ඈ බලය මේ ඕන නැතිද හොඳට මතක තියාගන්න උඹ මීට පස්සේ මගේ කෙල්ලගේ බෝඩිමේ පැත්තේවත් පන්තිය පැත්තේවත් ගිහිල්ලා තිබ්බොත් බලා ගන්න පුළුවන් හරි හරි මේ දැන් අඳුන් කමඩවත් ඒ කියන්නේ මේ අපි හොයන එක වැරදි යකෝ උදව් උපකාර කරන්න උඹ කවුද ඒ කෙල්ලගේ තාත්තා මම ඒව මම බලා ගන්න ඕ දැන් මේ සහෙල්ලාගේත් හරි ආඩම්බර කම්නේ දැන් මේමයි ලොකු මාමේ ඔය යන විදිහට ගියොත් එම මේ ගමේ නම් ඉන්න බැරි වෙයි. කොල්ලෝ ඒකි ගමේ ඉන්නේ නැහැ. ඒකි දන්නවා යන්න ඕන තැන. ඉන්න ඕන තැන. තේරුණාද? දැන් ඵලය. මේ ඕන නැතිද? හොඳට මතක තියාගන්න. මීට පස්සේ මගේ කෙල්ලගේ බෝඩිම පැත්තේවත් පන්තිය පැත්තේවත් යනවා එහෙම නිමේ හ්ම් දැන් උඹේ හොඳේ කාවගේ ඵලයන් හොඳ වැඩි ස්වාභාවික පළතුරු රස පිරුණු සන්ක්වික් Spotless දිදුලන පෙනුමකට මගේ එකම විසඳුම Pond's BB Plus Skin Care Makeup. දෙදලා ගිය ආදරයක තහංචි බැඳි පවුරු දෝස මලක සංගවාගෙන උංගින යති බබලු ඩෙන්ඩර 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 ඩෙන් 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 ඔයි බල දුන්න වැඩ හරි කරාද ආ අපිට සර් හම්බුණානි සර් සුපිලි කතාවක් කිව්වා මොන කියන්නේ ඔය පන්ති කාමරේ හොඳ ඉගෙනගත්ත හොඳ බබාලා ඉන්නව නේද? ඉස්සරහ පෙළේ ඉඳගෙන. උන් කවදාද මගතොටකදී හම්බුනොත් එහෙම සර්ලා දිහා බලන්නේ නැතුව කොහොමද නොකියද බියා? කලවැද්දෝ වගේ. කලවැද්දෝ වගේ යනවා කිව්වේ. ඒත් එකම කිව්ව මේ අපි වගේ පිස්සු නටාගෙන සර් කියන දේ අහන්නේ නැතුව දඟල් ළමයි කොහොමද අපි ඉන්නව කිව්වේ? මනුස්සකමක් ඉතුරු වෙන්නේ අන්න උන්ට විතරයි කිව්වා. ඒ සර් කිව්වා. ඔව් මුගෙන් අප නැත්තම් බා උඹට කියන්න මචං සල්ලි මේක කරලා අතෙන් තිබ්බා. අපි එපාමයි කියලා කිව්වා. මචං සල්ලි ටික ගත්තේ නැත්තම් කතා කරන්න එපා තලාම තලායි එහෙම කිව්වා. ඒක නිසා ගත්ත ඇරෙන්න අනුවස් නැත්තම් සල්ලි එපා ඈ. හලෝ. හොඳ වෙලාවට අනිවාර්යයෙන්. ඇයි? දරඩ වෝ. ඇයි? අනේ මම පොඩ්ඩක් කතා කරන්න ඕනලා තිබ්බේ. මොනාගෙනද? මේ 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 මේකයි දෙවුනි මේ අනුවසාගේ හිතේ තියෙනවා මේ මේ ඔයාව මට කසාද බඳලා දෙන්න යා ඒකම තමයි මාත් කිව්වේ ඒකම තමයි ඊට වඩා හොඳයි මාව කෑලි කෑලි වල කපලා බල්ලන්ට කනවා ඒක මොකද්ද කියන්නේ ඔය මේ මාළු ටැංකිය සුද්ධ කරලා දෙන්න පුළුවන්ද ආපෝ කිසි දෙයකට හිතන්න දෙයක් නැහැ ඒක චබි කළදී චබි ඔයාගේ මාල් ටැංකිය සුද්ධ කරලා හ්ම් ඔයාගේ මාල් ටික ඔක්කොම නාවලා ඔයාවත් නාවලා ඔයාගේ හොඳ මල් මල් චීත්තයක් යන මූත් නයි අනේ මේ ඇත්තට චබි කරලා දෙන්නකෝ ඒ දබ මං කරලා කරලා දෙන්නම් ඔගේ මොකද මං කරලා දෙන්නම් බලන් ඉතින් වැලේ තීත්තද වැලේ වැලේ කියලා වැලේ ආවෙන්
ඔගලන් ගේ පූසෙක් ඉන්නව නේද? ඌට ගේ පිටිපස්සේ කානු ගාට යන්න කියන්නේ. ඇයි? තව ටිකකින් චබීතයා මාළු ටැංකිය සුද්ධ කරද්දි මාළු වෙද්ද උස්සන් කානු දිග යද්දි ඌට හොඳට කන්න පුළුවන් චවු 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 ගාත්. ඒක නේ වැඩි කියන් තියනෝගේ. මේ මොකද කියන්නේ බෑ ඈ ඈ අනේ මේ උඹලගේ කතා උඹලගේ කුරු කතා හංගින්න මට ඕන කමක් නැහැ හරිද මේවා බොහොම අහිංසක බොළඳ මොල කැටි හිට ඉදවන්න එපායෝ පලයන් යන්න මෙතන දෙදරාගේ ආදරේ තමයි චබීත तभी तो मैं वैसे मुंह बता रहा हूँ कि नेस्ले नेंग्रो होंदा में चीड़ते कटे होंदा मारा ब्याक ඕනෑම කැමකට ඕනම බීම EGB උඩකයි ඉඳන් ඉන්නේ කසාද නොබැඳ ළමේ කැදුවාම ඒ ළමයා හරහා අර මිනිස්සයාගේ අයිතිය ගන්න පුළුවන් කියලා. එහෙම ගන්නෑ. මොකද්ද මං වට කරපු දුෂ්ටකම? බවන්තත් එක හම්බෙනව කතා කරන සේරම මං දන්නවද උමි?